සඳට හොරෙන් මල් පෙති සිම්බට මලට හොරෙන් පෙති කඩන්න බෑ සඳ එළියෙන්නේ මල් තෙමුණට මලේ පාට යන්නෙත් නෑ දවස් 7ම ක්ලාස් කියත් අපි හොඳට ඉගෙන ගන්නෙත් නෑ ඉඳලා හිටලා වල බැස්සට අනේ අපිත් ඉතින් නරකම නෑ බෑ අයියෝ අපුසු බෑ මේම කරලා කවදාවත් හරියන්නෙත් නෑ අයියෝ කියලා වැඩක් නෑ අපුසු බෙදිනන්න මෙහෙම කරලා බෑ අයියෝ අපුසු බෑ මෙහෙම කරලා කවදාවත් හරියන්නෙත් නෑ අයියෝ කියලා වැඩක් නෑ එක්සෑම් දිනන්න මෙහෙම කරලා බෑ කෙමිස්ට්‍රි නම් චාටර් මැත්ස් නම් මට කොහොමද බෑ ෆිසික්ස් ඊට වඩා හපන් කියන කොටත් මාර ජුවල් කෙමිස්ට්‍රි මැඩම් මාවම කයි මැත්ස් නම් තාමත් ෆිසික්ස් නෝ ටෝකින් නෑ කියලා වැඩක් නෑ කන්දක් වගේ හෝම්වර්ක් ඒ වගේම අනිත් වර්ක් ෆෝන් එකේ මල් කඩද්දි no time for other work කඩේ තියෙන හැම පොතක්ම කෙල්ලට පේන අරන් ඇවිත් ඌප ඉවර වෙනකන් අනේ කැබිනට් එකේ මතකත් නෑ බෑ අයියෝ අපසු බෑ මෙහෙම කරලා කවදාවත් හරියන්නෙත් නෑ අයියෝ කියලා වැඩක් නෑ අපසු බෙදිනන්න මෙහෙම කරලා බෑ අයියෝ අපසු බෑ මෙහෙම කරලා කවදාවත් හරියන්නෙත් නෑ අයියෝ කියලා වැඩක් නෑ එක්සෑම් දිනන්න මෙහෙම කරලා බෑ ක්ලාස් කියලා ගෙදරින් ඇවිත් කෙල්ල එක රවුම් ගහලා දවස් 30 කට්ට කාලා අතේ සතේ ඉවර වෙලා ඉඳලා හිටලා ක්ලාස් ගිහින් කෙල්ල හින්දා රණ්ඩු වෙලා වටෙන් පිටින් ගුටිත් කාලා ගෙදර යන්නේ ලේට් වෙලා ඔන්න මචං අක්කට මල අම්මා ඊට වඩා හපන් තාත්තා නම් කොහමත් කලි කියන කොටත් මයිල් කෙලි මීයා වගේ ගෙටරින්ග තියෙන දෙයක් කාලා බීලා ඇඳට යනවා ෂේප් එකේ ෆෝන් එකක් අතේ තියන් ජීවිතේ හොඳම කාලේ අපේ උපේ කාලේ තමයි කොච්චර වැඩ තිබුණත් අපි නම් ෆුල් ජොලිය තමයි යාළුවෝ එක්ක සෙට් වෙලා ගෙලින්නේ තනිකර පිස්සු තමයි එක්සෑම් ලං වෙනකොට පේන්නේ දවාලේ තරුම තමයි ජීවිතේ හොඳම කාලේ අපේ මේ කාලේ තමයි කොච්චර වැඩ තිබුණත් අපි නම් ෆුල් ජොලිය තමයි යාළුවෝ එක්ක සෙට් වෙලා ගෙලින්නේ තනිකර පිස්සු තමයි එක්සෑම් ලං වෙනකොට පේන්නේ දවාලේ තරුම තමයි සඳට හොරෙන් මල් පෙති සිම්බ